මොන දේ කරත් හරියටම ස්පෝකන් ඉංග්‍රීසි එක ගොඩ දාගන්න බැරුවද ඉන්නේ? ඔයත් බේසික් ඉංග්‍රීසි වචනවත් හරියට ගලප ගන්න බැරුවද ඉන්නේ? Doing, I'm doing, I'm doing. එහෙම නැත්නම් එහෙම ගලපනකොට ග්‍රැමටිකලි කෝකද හරි කියලා දන්නේ නැතුවද ඉන්නේ? එහෙනම් ඒ ලෙඩේට මෙන්න විසඳුම. ඒ තමයි Speeko English Learning app එක. මේක English Learning app එකක්. මේ app එක මාරම ඉන්ට්‍රෙස්ටිං. ඔයාට ග්‍රැමටිකලි වචන ගලපන්න දන්නේ නැත්නම් මේ ඇප් එකේ තියෙන day to day life එක යූස් වෙන ෆ්‍රේසස් හරියට පසල් එකක් විදියට කනෙක්ට් කරලා ඔයාට වචන ගලප ගන්න විදිය ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් කම්මැලි වගේ නම් අපේ ජීවිතයේ එක එක සිටුේෂන්ස් වලදී සිදුවෙන කන්වර්සේෂන්ස් එහෙම නැත්නම් අපි මේන්ලි යූස් කරන සෙන්ටෙන්ස් ඉන්බිල්ට් වොයිස් ඇසිස්ටන්ට් එක්ක කතා කරලා අපේ ස්පෝකන් ඉංග්‍රීසි නොලෙජ් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් වගේම අපිව අපිටම ඉවැලුවේට් කරගන්න පුළුවන්. මං මේ ඇප් එකේ කැමතිම ෆීචර්ස් දෙක. Number 1, own dictionary. මේ ඇප් එකේ අපි අලුතින් ඉගෙන ගන්න වචන ඒවල් වල තේරුම එක්ක මේ ඇප් එකේම ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. නම්බර් 2, ඔයාට මෙන්න මේ වගේ දේවල් කරන්න වෙලාවක් නැත්නම් කම්මැලි වගේ නම් ඔයාට තව දෙයක් කරන්න පුළුවන්. මේ ඇප් එකේ තියෙන මෙන්න මේ රීල් අයිකන් එක ක්ලික් කරලා ඔයාට Instagram, TikTok එහෙම නැත්නම් Facebook reel watch කරනවා වගේ ස්වයිප් කරලා ස්වයිප් කරලා ඔයාට English related educational content මෙතනින් ඉගෙන ගන්නත් පුළුවන්. ක්‍රේසිම පාර්ට් එක මේ ඇප් එකේ තියෙන ලැන්ග්වේජ් ඇකඩමි කියන ඔප්ෂන් එක ක්ලික් කරලා 50කටත් වැඩි වීඩියෝස් වලින් බේසික් ඉඳලම ඔයාට ඉංග්‍රීසි ග්‍රැමර් වුණත් ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මේ ෆීචර්ස් ගොඩක් එක්ක තමයි ඔයාට මේ ඇප් එක රුපියල් 2999ට එන්නේ. මේ ඩිස්කවුන්ට් එක ලිමිටඩ් ටයිම් ඩිස්කවුන්ට් එක. ඔයා මේ වන් ටයිම් පර්චේස් එක කරා කියන්නේ ඔයාට ලයිෆ් ටයිම් අප්ඩේට් එක්ක ලයිෆ් ටයිම් සපෝට් ලබා ගන්න පුළුවන්. ඉංග්‍රීසි කියන්නේ ස්කිල් එකක්. ඕනෑම ස්කිල් එකක් හරියට ඩෙවලොප් කරගන්න ඕන නම් ඒකට ප්‍රැක්ටිස් කියන දේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඔයාගේ ඉංග්‍රීසි ස්කිල් එක ඩෙවලොප් කරගන්න අදම ස්පීකෝ ඇප් එක try කරලා බලන්න.